හැලෝ හැමෝටම. ඉතින් මේ දවස්වල ලොකු ප්‍රශ්නයක් තමයි මේ බැංක් ඇකවුන්ට් එක සම්බන්ධයෙන්. ඉතින් සීරෝ බැලන්ස් ඇකවුන්ට් එකක් ඕපන් කරන්න ඒ වගේ කට්ටිය තමයි මේ වීඩියෝ එක. ඉතින් ඔයගොල්ලන් හැමෝම දන්නවා මමත් පර්සනලි ගොඩක්ම ප්ලෑන් මෙච්චර කල් මම ගොඩක් පාවිච්චි කරන්නේ හැමදාම පාවිච්චි කරේ ADCB එකේ හයක් ඇකවුන්ට් එක. ඉතින් මං දන්නවා ගොඩක් කට්ටිය ඒක පාවිච්චි කරනවා, සමහර බැංක්ස් වල කට්ටිය පාවිච්චි කරනවා. ගොඩක් වෙලාවට සීරෝ බැලන්ස් ඇකවුන්ට් එකක් විදියට ගොඩක් කට්ටිය පාවිච්චි කරේ හයක් ඇකවුන්ට් එක. ඉතින් ඔයගොල්ලන් දන්නවා ගිය අවුරුද්දේ නොවැම්බර් ඉඳලා ඒ ඇකවුන්ට් එක සීරෝ බැලන්ස් ඇකවුන්ට් එකක් වුණේ නෑ. ඒක දිරහම් 15ක් ගාණක් චාර්ජ් වුණා, දිරහම් 15ක් වගේ ගාණක් චාර්ජ් වුණා. ඉතින් ඒක නිසා දැන් ගොඩක් කට්ටිය බලනවා ඕල්ටර්නේටිව්ස්. මොකද හේතුව දැන් මේ මාස ජූනි පළවෙනිදායින් පස්සේ ඒකේ චාර්ජ් එක තවත් වැඩි වෙලා තියෙනවා. ඒක උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම දැන් ඔයාගේ සැලරි එක දිරහම් 5000ට අඩුයි, වෙන කිසිම ලෝන් එකක්, ක්‍රෙඩිට් කාඩ් එකක් කිසිම ෆැසිලිටි එකක් නැත්නම් ADCB account bank එකේ ඔයගොල්ලන්ට දිරහම් 25ක් ගාණක් කැපෙනවා. ඒ පස්සේ ඔයගොල්ලෝ දිරහම් 20000ට වඩා වැඩි සැලරි එකක් එනවා නම් කිසි ප්‍රශ්නයක් නෑ, බැංක් එකට එනවා නම් කිසිම චාර්ජ් එකක් නෑ. ඊට පස්සේ දිරහම් 5000ට වඩා අඩු සැලරි එකකුත් ට්‍රාන්ස්ෆර් වෙන්නේ නැතුව ක්‍රෙඩිට් කාඩ් එක ඩෙබිට් කාඩ් එකකුත් නැත්නම් ADCB එකෙන් ඔයා දිරහම් 100ක ගාණක්, දිරහම් 100ක චාර්ජ් එකක් එනවා මාසෙකට. ඉතින් ඔයගොල්ලන් ඒ තියෙන ප්‍රශ්න ගොඩක් කට්ටියට තියෙනවා. ඉතින් ඒ වගේ කට්ටියට හොඳම ඔප්ෂන් එක කියලා මම පර්සනලි දැන් ගන්න දේ තමයි Payit කියන ඇකවුන්ට් එක. මේක ෆැබ් එකෙන් ෆැබ් එකේම තව ඩිජිටල් ඇකවුන්ට් එකක් Payit කියලා. මේකෙන් ඔයාට සීරෝ බැලන්ස් ඇකවුන්ට් එක, ඊට අමතරව ඔයාට හම්බ වෙනවා ඩෙබිට් කාඩ් එක. ඊට පස්සේ හැම ෆැසිලිටි එකක්ම හම්බ වෙනවා. සල්ලි ට්‍රාන්ස්ෆර් කරන්න ඕන නම් ඒ හැම දෙයක්ම ෆැසිලිටිස් හම්බ වෙනවා. ඔයාට ඇප්ලිකේෂන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් Payit කියන ඇප්ලිකේෂන් එක. ඒක ඩවුන්ලෝඩ් කරලා ඔයාට ඔයාගේ බැංක් ඇකවුන්ට් එක ඕපන් කරගෙන ඔයා ඩෙබිට් කාඩ් එක ගෙදරටම ඔයාට ගෙන ගන්න පුළුවන්. ඉතින් සීරෝ බැලන්ස් ඇකවුන්ට් එකට ඕල්ටර්නේටිව් එකක් බලන කට්ටියට මේක හොඳ ඔප්ෂන් එකක්. මමත් පර්සනලි පාවිච්චි කරනවා. ඉතින් ඒ කියන්නේ මම දන්න ඒ ඇකවුන්ට් එක කොහොමද කියලා. ඔයාට සල්ලි ඩිපොසිට් කරන්න ඒ වගේ වලට ඔයාට ෆැබ් එක, ෆැබ් ATM වලින් සල්ලි දාන්න පුළුවන් ඒකට. මේ ෆස්ට් අබු ධාබි බැංක් එකේ. ඉතින් ඩුබායි වලත් අබු ධාබි වලත් හැමතැනම වගේ මේ ෆැබ් එක, ෆැබ් ATMs ගොඩක් ගන්න පුළුවන්. ATM cash deposit machines තියෙනවා. ඉතින් ඒක කිසි ප්‍රශ්නයක් නෑ. ඉතින් ඒ වගේ සල්ලි, ඒ කියන්නේ බැංක් ඇකවුන්ට් ප්‍රශ්න තියෙන කට්ටිය ඉන්නවා නම් මේ වීඩියෝ එක සේව් කරගන්න. ඒ දවස් ඔයාට මේක ෂෙයා මෙයා කරගන්න පුළුවන්. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන ඇප්ලිකේෂන් එක නම ඒ හැමදේම වීඩියෝ එකෙත් මම මෙතන වැටෙනවා ඇප්ලිකේෂන් එකේ ලෝගෝ එකත් ඔක්කොමත් එක්කම. ඉතින් ඔයාට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් Apple වලට Android දෙකටම මේක තියෙන ඇප්ලිකේෂන් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඇප්ලිකේෂන් එකෙන් ඔයාගේ Emirates ID එක දාලා පාස්පෝට් එක දාලා ඔයාට ගෙදරටම ඔයාගේ ඇඩ්‍රස් එකට ගෙන්න ගන්න පුළුවන්. ඩෙබිට් කාඩ් එකත් හැමදේම ගෙන්න ගන්න පුළුවන් ෆ්‍රී ඔෆ් චාර්ජ්. ඉතින් ඔයාට හරි ඔයාගේ යාළුවෙක්ට හරි මේ වීඩියෝ එක මේ ප්‍රයෝජනවත් වෙයි කියලා ඉන්නවනම් එයාට එවන්න. පරිස්සමෙන් ඉන්න. ජය වේවා.